මේ අසුන්ගෙන සිටින ඔබ සියලු දෙනාම කොන්දේසි විරහිතව පිළිගන්නේ ඔබේ ආදරණීය අම්මා මව්තුමිය ඔබට මේ දුන්නා වූ වටිනාකම. ඇය ඇගේ ආදරය සෙනෙහස පුංචි කාලේ ඉඳලා අපේ ජීවිතවලට එකතු කරපු ආකාරය. එනිසා මිනිසුන් විදිහට මේ ලෝකේ අපි විවිධ වටිනාකම් හදාගෙන ගමන් කරන මේ කාලේ ඔබේ ආදරණීය අම්මට ඒ දිය යුතු අගය වටිනාකම ඔබ නොඅඩුව, නොපිරිහෙලා, ලෝභ නැතුව දුන්නද ඉටු කළාද? සිත නිවන ගීතයේ එක් නිමේෂයක් ඒ වෙනුවෙන් දිගහැරෙන මොහොත. හිතවතුනි, මේ ගීයේ අදහස හරිම හදවතට සමීපයි. සඳ දිය කොට කිරි වතුරෙන් ඒ දියරෙන් මුව දෝවා. කාටද මේ විශ්වකර්ම වැඩේ කළ හැක්කේ මේ ලෝකේ? සඳ කොහොමද කිරි වතුරෙන් දිය කළේ? සඳ සෞම්‍යයි. මේ සෞම්‍ය සඳ තමාගේ ඇඟේ ලේ කිරි කළ ඒ දියරෙන් සෝදා ඒ දියරෙන් මුව දෝවා. මොනතරම් සෙනෙහසක් ආදරයක් ගීත රචකයෙක් ප්‍රේමකීර්ති දල්විස් මේ පෑනින් තෙලිතුඩින් මවනවද හිතවතුනි. දිව මතුරක් වන් නැලවිලි ගීයෙන් මතකයි මා නැලවුවා. දොයි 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 දොයිය පුතා බයි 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 පුතා. ඔබ මේ දක්වා ජීවිතේ අහපු ලස්සනම හඬ මියැසිය. ඔබ කැමති නැද්ද සොයාගෙන යන්නේ අතීතය? හෘදයාංගම මිනිසුන් විදිහට, වටිනාකම් වලින් අනූන මිනිසුන් විදිහට ඒ අතීතය, ඒ කිරි සුවඳ අපේ ජීවිතවල සදා නොමැකෙනසේ සනිටුහන් වී තිබිය යුතුයි. ජීවිතයෙන් ජීවිතයක් ගෙන දී ඔබ දන්නවා ඔබේ වෘත්තීය අත්දැකීම තුළ ජීවිතයෙන් ජීවිතයක් ගෙනත් දෙන්න මොන තරම් දුකක් විඳිනවද අපේ ආදරණීය අම්මලා. ඒ දෙන මර ලතෝනි හඬ, ඒ මැද්දේ කිරිසප්පයෙකුගේ හඬක් ඇහෙනකොට අර සියල්ල සමනය වෙලා යන අපූර්ව මතකය. ඔබත් මමත් ඔය විදිහටමයි මේ ලෝකයට ආවේ. මා දැඩි කළ අම්මා. චූටි කාලේ අපි දැකලා තියෙනවා මගේ ආදරණීය අම්මා, අපේ අම්මා ආදරයෙන් අතපය අතගානවා, පිරිමදිනවා. ඒ ඇයි කියලා අහනකොට අර ඒ හැඩය වෙනස් වෙන්නේ නැති වෙන්නලු ඒ විදියට කරන්නේ චූටි කාලේ. තුරුලට ගෙන අත්පා හැඩගස්වා නිදිගන්වා යහන් ගැබේ. පොල් කටුවක් හිල් කරලා ඒකෙන් තමයි නාවන්නේ.. ඒ නාවන විදිය බලාගෙන ඉන්න ආසයි. නාවලා පිස දාලා සුවඳ ජාතිත් එකතු කරලා නළල සිපගෙන මුව සිපගෙන නිදි යහනට යවපු ආදරණීය අම්මා. සිහි වෙයි ඒ කිරි සුවඳ ඔබේ සිහිනෙන් ගෑ සුවඳක් මෙන්. ඒ නිසා මේ හොඳම වෙලාව ඔබේ ආදරණීය අම්මව සොයාගෙන යන්න. අපි ලදරුවෝ බවට පත් වෙනවා හිතවතුනි. සැබෑ ගීතමය අත්දැකීම ජීවිතයට දැනෙන මොහොතක් පාසා. අන්න එතනයි ඔබේ වටිනාකම, ඔබේ උගත්කම රැඳෙන්නේ එතනයි. අපිට මේවට බාල සිල්ලර අගයන් දෙන්න බෑ. ඒ නිසා අපි මේ ගීය රස විඳිමු. අපේ ගීත සාහිත්‍යයේ බිහි වුණු අතිශය සංවේදී මව් ගුණ ගීය. ඒ සුන්දර මතකය සොයා යන මොහොත ඔබට දැනෙන ඔබේ ආදරණීය අම්මගේ සුවඳ. ජීවිතයේ කොතෙක් දුර පැමිණියත් ආදරණීය අම්මේ ඔබට දැනෙන මගේ සෙනෙහස. සෙනෙහස ලබැදී ගෙන දී දිවියට නව පණ ලැබදී මා දැඩි කළ අම්මා. ආදරයේ උල්පත වූ අම්මා මා ඔබගේ පුතු. ඔබ මතු බුදු වන දවසේ මා රාහුල කුමරුන් සේ සෙවණ පතා අද මෙන් පැමිණෙන්නෙමි සුළැඟිල්ලක්.